මේ වගේ ඩබල් එක්ස්පෝෂර් වීඩියෝ එකක් Photoshop වලින් හදන්නේ කොහොමද කියලා අද ඉගෙන ගමු. සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා සියලු දෙනාම ස්ටුඩියෝ පරිගණක YouTube channel එක වෙතින් ගෙන එන තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට. අද අපි ඉගෙන ගන්නවා ඩබල් එක්ස්පෝෂර් ඉෆෙක්ට් එක කොහොමද Photoshop වලින් හදන්නේ කියලා. අපේ ස්ටුඩියෝ පරිගණක channel එක තවම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් වෙනවා මම වීඩියෝ එක upload කරපු සැනින් ඔයාලට notification එකක් එන්න ගන්න. වැඩි කතා නැතුව අපි යමු අපේ Photoshop එකට. මම මුලින්ම මගේ අලුතෙන් ෆයිල් එකක් මම open කරගන්නවා. මෙතෙන්ට new ගිහිල්ලා තුරාට පේන ඇති මේ වගේ pop-up window එකක් open වෙනවා. මම width එක 1920යි height එක 1080යි background content එක මම white දාලා මම create කරනවා. උතන මෙන්න මේ විදිහට අපේ document එක open වුණා. ඊට පස්සේ මම මේක මෙතෙන්ට ගිහිල්ලා මගේ තියෙන videos දෙක මම මෙන්න මේ විදිහට drag කරලා මෙතෙන්ට දානවා. මම මේක right කරන්න ඔතනට පේන ඇති අපිට ස්මාර්ට් ඔබ්ජෙක්ට් දෙකක් විදිහට තමයි මේක ඕපන් වෙන්නේ. මම මේක ෆුල් ස්ක්‍රීන් දාගන්නවා ආයෙත් F එක ඔබලා. ඉතින් ඔයාලට පේන ඇති මෙන්න මේ ආකාරයට තමයි දැන් තියෙන්නේ. මම මේක පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගන්නම්. control එකයි T එකයි ඔබලා මේක මගේ වීඩියෝ එකට හරියන fit වෙන විදිහට. ඊට පස්සේ මම මේක පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මෙන්න මේ අපේ beach වීඩියෝ එක මම මෙන්න මෙහෙම පල්ලෙහාට දාගන්න. ඔයාලට පේන ඇති මෙතන ස්මාර්ට් ඔබ්ජෙක්ට් දෙකක් තමයි ඕපන් වෙලා තියෙන්නේ. අපිට මේක ප්ලේ කරන්න තැනකුත් නැහැ. ඒතර ඔයා හිතනවා ඇති මේක ෆොටෝ එකක් විතර තමයි මෙතනට ඇවිල්ලා තියෙන්නේ කියලා. නෑ. අපිට පුළුවන් මේකට ටයිම් ලයින් එකක් ඇඩ් කරගන්න. මෙතන වින්ඩෝ වලට ගිහිල්ලා මෙතන තියෙනවා ටයිම් ලයින් කියලා. ඒතර ඒක ආවට පස්සේ ඔයාලට මෙතනින් පුළුවන් ඔයාලට ෆ්‍රේම් ඇනිමේෂන් එකක් ක්‍රියේට් කරන්න වගේම ක්‍රියේට් වීඩියෝ ටයිම් ලයින් කියන එකත් මෙතෙන්ට ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ක්ලික් කරාට පස්සේ ඔන්න ওই විදිහට අපේ වීඩියෝස් දෙක ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මම මේක මෙන්න මේ විදිහට තියලා ඔයාලට මම මේක ප්ලේ කරන්න යන්නේ නැතුව අපි මේක හදන විදිහ ඉස්සෙල්ලාම බලමු. දැන් මේක වීඩියෝස් දෙකක් විදිහට ඇවිල්ලා තියෙනවා කියලා මොකද ඔයාලට තේරෙන හින්දා. ඉතින් අපි මේක පොඩ්ඩක් පල්ලෙහාට කරලා අපි මේක ඇඩ්ජස්ට් කරගමු අපේ උඩට එන විදිහට. ඉතින් ඉස්සෙල්ලාම මම කරන්න යන්නේ අපි මේක blend කරන්න යනවා මේ වීඩියෝ එකත් එක්ක. මේ blend mode එක මම screen වලට දාගන්නවා. අතට ඔයාලට පේන ඇති අපේ subject එක උඩින් තමයි අපිට මෙහෙම පේන්නේ. හැබැයි ඔයාලට පේන ඇති අපේ background එකෙත් අපේ beach වීඩියෝ එක මෙන්න මේ විදිහට පේනවා. ඉතින් අපි ඒක කොහොමද අයින් කරගන්නේ? ඒක අයින් කරන්න තමයි අපි levels adjustment layer එකක් දාගන්නේ. අපි control එක L එක ඔබලා අපි මෙන්න මේ විදිහට levels adjustment layer එකක් දාගන්නවා. මේක smart object එකක් විදිහට ඇවිල්ලා තියෙන හින්දා මේක වැටෙන්නේ smart filters ගණයට. ඉතින් අපි මේකෙන් අපි අපේ මේ එක මෙන්න මේ විදිහට අයින් කරලා දාමු. මේක visible වෙන්න ඕනේ අපේ subject එක උඩ විතරයි. ඔන්න ওই විදිහට. අපි ඒක ඒ විදිහට තියලා අපි මේකට adjustment layer එකක් දෙමු. control එක L එකයි ඔබලා ඒකේ අපි පොඩ්ඩක් dark කරමු මෙන්න මේ විදිහට. ඒ ආකාරය හොඳයි. හරි ඒ ගන්න නියම. ඔයාලට පේන ඇති හැබැයි තාමත් මේකේ ලාවට පේනවා. ඉතින් අපි මේකේ adjustment layer එකක් දාපු හින් තමයි එහෙම වෙන්නේ. හරි අපි ඒක අයින් කරලා දාමු ඒ adjustment layer එක. ඔයා smart filter එකක් යොදාගෙන තියෙන හින්දා හරිම ලේසියෙන් මේක turn off කරන්න පුළුවන්. එතකොටත් ඔයාලට පේනවා මේක තව පොඩ්ඩක් තියනවා කියලා. ඉතින් අපි මේක තව පොඩ්ඩක් අපි adjust කරගමු අපිට ඕන විදිහට. දැන් ඒක හරියටම තියෙනවා. දැන් ඔයාලට පේන ඇති අපිට කිසිම මේක පේන්නේ නැහැ. ඉතින් දැන් අපි කරන්න යන්නේ මේක පොඩ්ඩක් තව ලස්සන කරගන්න. අපි මේකට ආයෙත් levels adjustment layer එකක් අරගෙන අපි ඉස්සෙල්ලා filter එකක් දැම්මට දැන් අපි කරන්න යන්නේ levels adjustment layer එකක් දාන්න. ඉතින් මේකේ අපි blue channel එක තෝරලා අපි පොඩ්ඩක් මේකට blue add කරමු. ඔන්න ওই විදිහට. හරි ඒ ගන්න හරි. මොකද ගොඩක් blue add කරොත් තමයි ඔයාලට පේනවා ඇති ඒක කැත වෙනවා. ඉතින් අපි මෙන්න මේ විදිහට පොඩ්ඩක් අපි ඒක blue add කරමු. ඊට පස්සේ ඒ වගේම අපි red උත් පොඩ්ඩක් add කරමු. ඔන්න ওই විදිහට. හරි දැන් නියමටම තියෙනවා. හරි. ඉතින් දැන් අපේ වීඩියෝ එක basically ඉවරයි. මේක අපි අපේ timeline එක අපි මේ විදිහට අපි adjust කරගමු අපිට ඕන ආකාරයට. අපි මෙන්න මේ හරියක් විතර දානකම් දාගමු.
හරිම ලේසියෙන් අපිට මේ වැඩ ඔක්කොම කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම එන්න ඒ විදිහට තියලා මම මේක එක්ස්පෝර්ට් කරන්න තමයි දැන් යන්නේ. ඔය ෆයිල් යන්න ඊට පස්සේ මෙතන තියෙනවා එක්ස්පෝර්ට් කියලා මේ එක. එක්ස්පෝර්ට් එකට ගිහිල්ලා මෙතන රෙන්ඩර් වීඩියෝ කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් වෙනවා මේක එක්ස්පෝර්ට් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ pop-up window එකක් ඇවිල්ලා අහනවා ඔයාගෙන් details ටිකක්. අපි මෙතෙන්ට නම දෙමු. ඊට පස්සේ ඔයා බලන්න මෙතන ෆෝමැට් එක ඔයා H264 කියන එක. මොකද ඒක high quality ෆෝමැට් එකක්. ඉතින් ප්‍රීසෙට් එක ඔයා high quality දාන්න. ඊට පස්සේ ඔයාගේ resolution එක 1920 1080 තමයි අපි හැදුවේ. frame rate එක 30ක් තියෙන එක ගොඩක් හොඳයි. මේක තමයි තියෙන settings ටික. all frames select කරලා ඔයාලට පුළුවන් මේක render කරන්න. ඉතින් මේක ටිකක් ලොකු වීඩියෝ එකක් හින්දා මේක පොඩ්ඩක් export වෙන්න ටික වෙලාවක් යනවා. අපි එතකන් බලමු. හරි, දැන් අපේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. දැන් අපි F එක දෙපාරක් ඔබාගෙන මෙන්න මේ විදිහට අපේ ෆුල් ස්ක්‍රීන් ඉමේජ් එක මෙන්න මේ විදිහට අයින් කරගමු. ඊට පස්සේ අපි බලමු මේක සේව් වෙලාද කියලා. ඔයාලට පේනවා ඇති මම සේව් කරේ මෙන්න මෙතනට ඩබල් එක්ස්පෝෂර් කියන වීඩියෝ එක මෙන්න මෙතනට සේව් වෙලා තියෙනවා. ඉතින් අද ඔයාලා ඉගෙන ගත්තා කොහොමද ඩබල් එක්ස්පෝෂර් ඉෆෙක්ට් එක ඉතාමත්ම සරලව Photoshop එකෙන් හදන්න කියලා. ඉස්සරහට මේ වගේ Photoshop එකෙන් හදන්න පුළුවන් වීඩියෝ ඉෆෙක්ට්ස් ගැන ඔයාලට අනිවාර්යයෙන්ම මම කියලා දෙනවා. අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් වීඩියෝ එක ලයික් එකක් කමෙන්ට් එකක් වගේම Facebook එකේ යාළුවෝ අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.